හරි. එතකොට දැන් අපි ක්ලාස් එකේ මුලින්ම එන්කැප්සුලේෂන් වල මොකද කරපු ස්ටෙප් එක වේරියබල් ටික ප්‍රයිවට් කළා. ඊට පස්සේ අපි හදන්න ඕනේ මේකේ කන්ස්ට්‍රක්ටර් එක. ඩිපෝල් කන්ස්ට්‍රක්ටර් එක හදන්න ඕනේ. ඒ කියන්නේ ඩිපෝල් කන්ස්ට්‍රක්ටර් එක කියන්නේ ආගියුමන්ට් නැති, පැරාමීටර්ස් නැති කන්ස්ට්‍රක්ටර් එක අපි හදා ගන්න ඕනේ. ඒ මොකද ඇයි අපි හදන්නේ ඒක? ඇයි අපි හදන්නේ ඒක හදන්නේ කන්ස්ට්‍රක්ටර් එක දැන් ස්ටුඩන්ට් කියලා ක්ලාස් එකේ දැන් ස්ටුඩන්ට්ලගේ ඩීටේල් නේ තියෙන්නේ. ඒතකොට දැන් ස්ටුඩන්ට් කෙනෙක් ඉන්න පුළුවන්. එයාගේ ස්ටුඩන්ට් නම්බර් එකවත්, නේම් එකවත්, ඒජ් එකවත්, කන්ටැක්ට් නම්බර් එකවත් දන්නේ නැති. එහෙම වුණාම එහෙම කෙනාව අයිති වෙන්නේ මෙන්න මේක. එහෙම එතකොට කන්ස්ට්‍රක්ටර් මෙතඩ් එකක් තියෙන්න ඕනේ. මොකද්ද? ස්ටුඩන්ට් කියලා ආගියුමන්ට් නැති ස්ටුඩන්ට් කියලා ආගියුමන්ට් එකක් තියෙන්න ඕනේ. ඒකේ මුකුත් පැරාමීටර්ස් නැහැ. ඒ කියන්නේ ආගියුමන්ට්ස් නැහැ. නැතුව එක කන්ස්ට්‍රක්ටර් එකක් හදන්න ඕන. ඔන්න අපි ඩිෆෝල්ට් කන්ස්ට්‍රක්ටර් එක හැදුවා. මේක තමයි මම කමෙන්ට් එකක් දාන්නම් ඩිෆෝල්ට් කන්ස්ට්‍රක්ටර් කියලා. ඩිෆෝල්ට් කන්ස්ට්‍රක්ටර්. ඒකයි අපි එහෙම කරන්නේ අර ස්ටුඩන්ට් කෙනෙක් ආවොත් එයාගේ ඩීටේල්ස් ටික තාම දන්නේ නැත්තම්. ඔන්න ස්ටුඩන්ට් කෙනෙක් හදලා. ඊට පස්සේ අපි හදන්න ඕනේ ඩිෆෝල්ට් කන්ස්ට්‍රක්ටර් එක no argument කන්ස්ට්‍රක්ටර් එකක් හදනවා නම් අපි අනිවාර්යෙන් argument කන්ස්ට්‍රක්ටර් එකකුත් මේකේ තියෙන්න ඕනේ. ඒතර අපි හදනවා argument කන්ස්ට්‍රක්ටර් එකක්. පොඩි argument කන්ස්ට්‍රක්ටර් එකක් හදනවා ස්ටුඩන්ට් එකෙන්. ස්ටුඩන්ට් ගෙන් පැරාමීටර්ස් දාලා ආගියුමන්ට් කන්ස්ට්‍රක්ටර් එකක් හදන්නේ මෙන්න මේ තියෙන වේරියබල් ටිකම මේකේ දාන්න ඕනේ. ඒ කියන්නේ දැන් මේ අපි ඉන්ටිජර් ඩේටා ටයිප්ස් හතරකින් ඩේටා ටයිප් දෙකකින් ගත්තනේ වේරියබල් හතරක්. ඒ හතරම ආයි මේකේ දාන්න ඕනේ. පැරාමීටර්ස් විදියට. එකක් දානවා int student number. ඒ ටිකම ආයි ලියාගෙන යනවා ඒ විදියට.